වෛරස් වලින් මුළු ලෝකෙම බැට ගන්න මේ වෙලාවේ අපි හිතුවා කම්පියුටර් සම්බන්ධ වෛරස් ගැන කතා කරන්න. වෛරස් එකක් කියන්නේ මොකක්ද? කොහොමද වෛරස් තියෙනවා කියලා අඳුනගන්නේ? මේවා එන්න පුළුවන් ක්‍රම, එන්න නැති වෙන කරන්න පුළුවන් දේවල් වගේම ආවොත් මොකද්ද කරන්න කියන එක ගැන සහ කම්පියුටර් එකට ඇතුළේ වෙච්ච වෛරස් අයින් කරන්න හැටිත් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි සාමාන්‍යයෙන් වෛරස් එකක් කියලා හඳුන්වන්නේ software එකක නියමිත වැඩ කරන ක්‍රමේ අපේ අනුදැනුමක් නැතුව වෙනස් කරලා ඒක වැඩ කරන පද්ධතියේ කටයුතු අඩාල කරන්න පුළුවන් තවත් software එකකට. මේ විදිහට අපේ කම්පියුටර් එකේ සාමාන්‍ය ක්‍රියාකාරීත්වය කඩාකප්පල් කරන ක්‍රම එහෙම නැත්නම් වෛරස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් කොහොම හරි මේ විදිහේ වෛරස් එකක් අපේ කම්පියුටර් එකට ආවා කියලා අපිට දැනගන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඔයා කම්පියුටර් එක හිටපු ගමන් හේතුවක් නැතුව ස්ලෝ වෙනවා නම්, ස්ටාර්ට් කරද්දී, ෂට් ඩවුන් කරද්දී ගැටලු මතුවෙනවා නම්, එහෙම නැත්නම් ස්ටක් වෙනවා නම්, කම්පියුටර් එකේ තියෙන ෆයිල්ස් ඩිලීට් වෙනවා නම්, එහෙම නැත්නම් කරප්ට් වෙනවා නම්, නිතර ඔයාගේ සිස්ටම් එක ක්‍රෑෂ් වෙනවා නම්, අනවශ්‍ය pop-up ads, එහෙම නැත්නම් Windows open වෙනවා නම්, අපි install නොකරපු application, software වගේම web browser වල අපි නොදාපු toolbars තියෙනවා නම්, සිස්ටම් එකේ එහෙම නැත්නම් processor fan වෙනතර වැඩිය ගොඩක් ස්පීඩ් එකකින් සද්දට වැඩ කරනවා නම්, ඔයාගේ email එක අමුතු විදිහට හැසිරෙනවා නම්, ඒ කියන්නේ ඔයා යවපු නැති email ඔයාගේ මේල් එකේ send වෙලා තියෙනවා වගේ දේවල් වෙනවා නම්, web browser එක lag වෙනවා නම්, ඒ කියන්නේ stuck වෙනවා නම් හරි ඔයා address එකක් type කරපුවාම ඒකට නොයා වෙන website එකට redirect වෙනවා නම්, virus guard එක පිස්සු කෙලිනවා නම්, මෙන්න මේ වගේ දේවල් වෙනවා නම් මේක බොහෝ දුරටම ඔයාගේ කම්පියුටර් එකට virus එකක් ඇවිල්ලා කියලා කියන්න පුළුවන් සාධකයක්. ඉතින් මේ වගේ virus එකක් එන්න පුළුවන් ක්‍රමත් ගොඩක් තියෙනවා. මේකෙන් ප්‍රධානම එක තමයි ඔයා පාවිච්චි කරන removable devices. ඒ කියන්නේ USB flash drive, CD, DVD ඒ වගේම external hard disk drives වගේ දේවල්. අනිත් ප්‍රධානම විදිය තමයි ඉන්ටර්නෙට්. මේ විදිහට ඔයාගේ කම්පියුටර් එකට කනෙක්ට් කරන මම කලින් කියපු ඕනිම device එකකින් වෛරස් එකක් එන්න තියෙන හැකියාව ගොඩක් වැඩි. විශේෂයෙන්ම පොදු තැන්වල. ඒ කියන්නේ computer labs, ඒ වගේම communication shops වගේ තැන්වල පාවිච්චි කරපේවයි. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ හොඳ updated virus guard එකක් නැත්නම් මේ වගේ devices ඔයාගේ කම්පියුටර් එකට කනෙක්ට් කරන්න කලින් වෙන තැනකින් ස්කෑන් කරලා බලලා ගන්න එක අනිවාර්යෙන් කරන්න වෙනවා. මේ වගේ කනෙක්ට් කරන devices වල ඔයාට හුරු පුරුදු නැති links එහෙම නැත්නම් icons තියෙනවා නම් ඒව උඩ ක්ලික් නොකර ඉන්න එකත් ගොඩක් හොඳයි. මේ දේවල් වලටත් වඩා වැඩියෙන් පරිස්සම් වෙන්න ඕනේ ඉන්ටර්නෙට් පාවිච්චි කරද්දී. මොකද ඉන්ටර්නෙට් එක හරහා තමයි අපේ කම්පියුටර්ස් වලට නිතරම වෛරස් එන්නේ. මේ වෛරස් එන්න පුළුවන් විදි ගොඩක් තියෙනවා. ඊමේල් වල link එකක් විදිහට, web page එකක ක්ලික් කරන්න තියෙන links විදිහට, download කරන ෆයිල් එක attachment එකක් විදිහට, download කරන ෆයිල් එකක් විදිහට, torrent site වලින් ෆයිල් download කරද්දී, porn එහෙම නැත්නම් අසභ්‍ය දර්ශන site වලින්, crack software වලින්, online ads වලින්, social media links වලින් මෙන්න මේ විදිහට මේ හැම එකකීම ඔයාගේ කම්පියුටර් වෛරස් වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පේනවා මේ එකකටවත් පුළුවන් කමක් නැහැ අපේ කම්පියුටර් එකට අපේ උදව්වක් නැතුව ඇතුළු වෙන්න. අපි මේවා ගැන හොඳ අවබෝධයෙන් ඉන්නවනම් වෛරස් ගාඩ් එකක් නැතුව උනත් අපිට අපේ කම්පියුටරේ පරිසම් කරගන්න පුළුවන්. මේ හැම එකක් ගැන විස්තර කරන්න වෙලා මදි හින්දා මං කියන්නම් කොහොමද මේ වයින් ආරක්ෂා වෙන්නේ කියලා. මේකෙදි ඉතින් කරන්න තියෙන ලේසිම වැඩේ තමයි වෛරස් ගාඩ් එකකට වැඩේ බාර දෙන එක. හැබැයි වෛරස් ගාඩ් එක ඉන්ස්ටෝල් කරන්න ඕනි වෛරස් කම්පියුටර් එකට ආවට පස්සේ නෙවෙයි, ඔක්කොටම කලින්. දෙවෙනි එක තමයි ඔයාට හොඳ අවබෝධයක් තියෙන්න ඕනි වෙබ්සයිට් එකකට ගියාම සෝෂල් මීඩියා පාවිච්චි කරද්දී සහ ඩවුන්ලෝඩ් කරද්දී ක්ලික් නොකරන්න ඕනි ලින්ක්ස් මොනවද කියන එක ගැන. අනිත් දේ තමයි ගොඩක් පෝන් සයිට් වලින් සහ ටොරන්ට් සයිට් වලින් වෛරස් එන්න තියෙන හැකියාව ගොඩක් වැඩි. හැබැයි මම කියන්නේ මේවට නොයා ඉන්න කියලා. ඒත් ඒවට යනවා නම් ඒවයින් වෛරස් එන්න පුළුවන් ක්‍රම ගැන ටිකක් දැනගෙන ඉන්න එක තමයි හොඳ. මේ මොන විදිහට පරිස්සම් වුණත් ඔයාගේ කම්පියුටර් වෛරස් එකක් ආවොත් මොකද කරන්නේ? ඉතින් දැන් කතා කරන්න යන්නේ කොහොමද එහෙම වුණොත් ඒවා අයින් කරගන්න කියලා. පළවෙනි එක, දැනට වෛරස් ගාඩ් එකක් නැත්නම් හොඳ එකක් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඒ වගේම ඒක අප්ඩේට් කරන්නත් ඕනේ. දෙවෙනි එක, දැන් ඔයාගේ කම්පියුටර් එක ඉන්ටර්නෙට් එකෙන් ඩිස්කනෙක්ට් කරන්න. තුන්වෙනි එක, කම්පියුටර් එක රීබූට් කරලා සේෆ් මෝඩ් යන්න. සේෆ් මෝඩ් එකට යන විදිය මොඩල් එක අනුව වගේම OS එක අනුව වෙනස් වෙන්න පුළුවන්. පරණ කම්පියුටර් වල නම් කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා F8 කී එක ප්‍රෙස් කරාම සේෆ් මෝඩ් යන්න පුළුවන්. එතෙන්දී ඔයා යන්න ඕනි සේෆ් මෝඩ් with networking කියන ඔප්ෂන් එකට. Windows 10 වගේ එනකොට ඔයාට රීබූට් කමාන්ඩ් එක දෙන්න කලින් සේෆ් මෝඩ් ඔප්ෂන් එක හදන්න ඕනි. ඒ හින්දා ඔයාගේ මොඩල් එක සහ OS එක ගහලා Google search පාරක් දාලා බලන්න කොහොමද සේෆ් මෝඩ් යන්නේ කියලා. හතරවෙනි එක, දැන් temporary files ඔක්කොම delete කරන්න. මේක කරන්න පුළුවන් මේ විදිහට Windows button එක උඩ click කරලා temporary කියලා type කරපුවාම එනවා delete temporary files කියලා link එකක්. ඒක click කරලා ගිහින් මේ විදිහට temporary files select කරලා ඔයාට පුළුවන් ඒවා delete කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ hard disk partitions වල right click කරලා properties වලට ගිහින් මේ විදිහට general tab එකේ disk cleanup වලට ගියාමත් පුළුවන් අපිට අවශ්‍ය temporary files delete කරගන්න. අනිත් ක්‍රමය තමයි වෙනම third party software එකක් use කරලා
මේ ෆයිල්ස් ඩිලීට් කරන එක. මෙහෙම කරන්න ගියාම සමහර විට එරර්ස් එන්නත් පුළුවන්. එහෙම වුණොත් පොඩ්ඩක් Google සර්ච් කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ වෛරස් ගාඩ් එක රන් කරලා කම්පියුටර් ෆුල් ස්කෑන් එකක් කරන එක. සේෆ් මෝඩ් එකේ මේක කරන්න බැරි වුණොත් කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා මේ විදිහට වෛරස් ස්කෑන් එක කරන්න. ස්කෑන් එක ඉවරනාට පස්සේ වෛරස් තියෙනවා නම් ඒවා ඔයාට පෙන්නනවා. ඉතින් මේ විදිහට වෛරස් අහු වුණොත් ඔයාට මේවා ක්ලීන් කරන්න වෙනවා. මෙතෙන්දි ගොඩක් වෛරස් ගාඩ් වලින් ඔයාට මොකද්ද කරන්න ඕනි කියලා රෙකමන්ඩ් කරනවා. කොහොම වුණත් මේ වෛරස් ක්ලීන් කරද්දී පරිස්සමින් කරන්න වෙනවා. ඔයාගේ වැදගත් data කම්පියුටර් එකේ තියෙනවා නම්. මෙතනදී එක එක වෛරස් ගාඩ් වලින් දෙන ඔප්ෂන්ස් දෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. හැබැයි පොදුවේ අපිට මෙතනදී දෙන ඔප්ෂන් තුනක් තියෙනවා. මේ තුන තමයි clean, quarantine සහ delete. වෛරස් අයින් කරද්දී මේවයින් මොකද්ද කරන්න කියන ගැන පොඩි අවබෝධයක් තියෙන්න ඕනි. clean කියන්නේ වෛරස් එක clean කරනවා. හැබැයි files වලට හානියක් වෙන්නේ නැහැ. quarantine කියන එක නම් මම හිතන්නේ පැහැදිලි කරන්න ඕන වෙන එකක් නෑ. මොකද මේ දවස්වල නිතර අහන්න ලැබෙන හින්දා. කොරෝනා වලදී වගේම තමයි කම්පියුටර් එකෙත් ෆයිල් එකකට හරි කීප එකකට හරි වෛරස් ඉන්ෆෙක්ට් වෙලා තියෙනවා නම් සහ ඒවා ඩිලීට් කරන්න හරි ක්ලීන් කරන්න හරි යද්දී ඔරිජිනල් ෆයිල් එකට හානියක් වෙන්න පුළුවන් අවස්ථාවලදී අපිට කරන්න තියෙන්නේ quarantine කරන එක. ඒ කියන්නේ ෆයිල්ස් ටික වෙනම පැත්තකට කරලා තියෙන එක. මේකේ තියෙන වාසිය තමයි අපිට ආපහු ෆයිල් රිකවරි එකකින් හරි මේ ෆයිල්ස් වල data ලබා ගැනීමේ හැකියාවක් තියෙන එක. ඩිලීට් කියන්නේ ඉතින් වෛරස් එකත් එක්කම ඔක්කොම ඩිලීට් කරලා දාන එක. වෛරස් ඉන්ෆෙක්ට් වෙලා තියෙන ෆයිල්ස් වල data අපිට එච්චර වැදගත්කමක් නැත්තම් හරි අපි ළඟ වෙනම බෑකප් එකක් තියෙනවා නම් හරි අපිට මේ ඔප්ෂන් එකට යන්න පුළුවන්. ඉතින් මේ විදිහට පරිස්සමට ඔයාලට පුළුවන් වෛරස් ක්ලීන් කරගන්න. එහෙම ක්ලීන් කරගත්තට පස්සේ කරන්න තියෙන්නේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා ආපහු පාරක් ස්කෑන් එකක් කරලා බලන එක. මෙතෙන්දී ගොඩක් වෙලාට වෛරස් අහුවෙන විදිහක් නැහැ. තිබුණොත් පුළුවන් මෙතෙන්දී ක්ලීන් කරගන්න. මේ විදිහේ වෛරස් ස්කෑන් එකක් කරලාට පස්සේ සමහර වෙලාවට රීස්ටාර්ට් වෙද්දී මැෂින් එක බූට් වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්ටාර්ට්අප් එකේ ලෙඩ එන්න හැකියාවක් තියෙනවා. එහෙම වෙන්නේ සිස්ටම් ෆයිල්ස් වලට වෛරස් ඇටැක් කරලා තිබුණොත්. ඒ වගේ වුණොත් ඔයාට ආපහු සිස්ටම් රිපෙයාර් එකක් කරන්න වෙනවා. කොහොම වුණත් මේ විදිහට වෛරස් අයින් කළාට ගොඩක් වෙලාවට සිස්ටම් එකේ ලෙඩ එන්න තියෙන හැකියාව ගොඩක් වැඩි. ඒ හින්දා තමයි මැෂින් එකකට වෛරස් එන්න කලින් වෛරස් ගාඩ් එකක් දාන්න ඕනේ කියලා මම කිව්වේ. ඒ හින්දා මේ වගේ වෛරස් ස්කෑන් එකක් කළාට පස්සේ Tamanට අවශ්‍ය ෆයිල්ස් බෑකප් එකක් අරන් කම්පියුටර් එක ෆුල් ෆෝමැට් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. වෛරස් ක්ලීන් කරාට පස්සේ ඔයාගේ සේව් කරලා තියෙන පාස්වර්ඩ්ස් ඔක්කොම වෙනස් කරන එක ආරක්ෂාවට හොඳයි. ඒ වගේම වෛරස් ගාඩ් එක නිතරම අප්ඩේට් කරලා තියාගන්න එක OS එක අප්ඩේට් කරන එක වගේම වෙබ් බ්‍රවුසර්ස් වගේ software ඔක්කොම අප්ඩේට් කරලා තියාගත්තොත් වෛරස් ඇටැක් එකකට තියෙන ඉඩකඩ ගොඩක් අඩු කරගන්න පුළුවන්. සමහර වෙලාවට කම්පියුටර් එකට වෛරස් ආවහම වෛරස් ගාඩ් එකක්වත් ඉන්ස්ටෝල් කරන්න දෙන්නේ නැති අවස්ථා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් කරන්න තියෙන්නේ එක්ක කම්පියුටර් එක ෆුල් ෆෝමැට් කරන එක. එහෙම නැත්නම් කම්පියුටර් එකේ hard drive එක ගලවලා වෙන වෛරස් ගාඩ් එකක් තියෙන කම්පියුටර් එකට ගහලා ස්කෑන් කරන එක. ෆෝමැට් කරන්න කලින් data ටික බෑකප් කරගන්න ඕන හින්දා තමයි මේ විදිහට කරන්නේ. කොහොම වුණත් ඒ විදිහේ hard disk එකකට OS එක දානවා නම් partitions ඔක්කොම ෆෝමැට් කරන එක හොඳයි. එහෙම නැති වුණොත් partition එකක තියෙන වෛරස් ආපහු සැරයක් පැතිරෙන්න පුළුවන්. pen drive එකකට එහෙම නැත්නම් external hard disk එකකට වෛරස් ආවොත් මේ විදිහට ස්කෑන් කරලා අපිට පුළුවන් ඒවා remove කරගන්න. ඒ වගේම external drives වලට වෛරස් ආපුවාම ස්කෑන් කරලා වෛරස් අයින් කරත් සමහර වෙලාවට අපේ ෆයිල්ස් පෙන්වන්නේ නැති වෙලාවල් තියෙනවා. එහෙම වෙන්නේ මේ වෛරස් වලින් ෆයිල්ස් වල attributes වෙනස් කරන හින්දා. ඒ වගේ වෙලාවට අපිට පුළුවන් ඒ drive එක ස්කෑන් කරලාට පස්සේ command prompt එකට ගිහින් මේ විදිහට ඒ වගේ attributes වෙනස් කරගන්න. මෙතෙන්දි කරන්න තියෙන්නේ command prompt එකේ run as administrator ගිහින් ඒ device එකට අදාළ drive එකට යන්න. ඊට පස්සේ මේ command එක ගහලා අපිට පුළුවන් hidden වෙච්ච files ආපහු visible කරගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ මොන විදියට කරත් අපිට අනිවාර්යයෙන්ම virus guard එකක් ඕන වෙනවා. මෙතෙන්දී මතක තියාගන්න ඕනි virus තියෙනවා කියලා ඒවා අයින් කරන්න, scan කරන්න කියලා internet එකට ගිහින් එක එක software දාන්න ගිහින් වැඩේ තවත් වැඩි කරගන්න නැතුව දන්න හොඳ virus guard එකක් දාලා update කරලා තියාගන්න. virus guard එකක් අනිවාර්යයෙන්ම සතියකට සැරයක්වත් update කරගන්නම ඕනි. එහෙම නැති වුණොත් ඒකෙන් ඔයාලට ලොකු ප්‍රයෝජනයක් ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේම virus guard එකක් දානකොට crack නොකර license version එකක් දාන එකත් ගොඩක් වැදගත් වෙයි.